මේ වීඩියෝ එක මගින් මම ඔබට පෙන්වන්න යන්නේ Rubik.lk හි bulk SMS function එහෙම නැත්නම් SMS marketing tool එක භාවිත කරන ආකාරය. ඉතින් sms.rubik.lk වෙත ගොස් sms.rubik.lk/login කියන URL එකෙන් ඔබට මේ login screen එකට පැමිණිය හැකියි. ඉන්පසු ඔබගේ account එක කියන්නේ email and password එක භාවිත කර ආකාරයෙන් log වෙන්න ඕනේ. right. මුලින්ම ඔබට අවශ්‍ය නම් මේ change password හරහා ඔබේ දැන් තියෙන password එක වෙනස් කරලා අලුත් password එකක් යොදා ගන්න පුළුවන්. right. contact list එකට ඔබ මේ විදිහට ගියාම දැනට අප්ලෝඩ් කරලා තියෙන contact list එහෙම නැත්නම් numbers මෙතන දිස් වෙනවා. ඔබට අලුත් contact list එකක් අප්ලෝඩ් කරන්න අවශ්‍ය නම් මෙතන add contact තුලින් ගිහිල්ලා contact list එකට නමක් යොදලා මෙතනින් choose file හරහා sample contact list කියන්නේ ඔබේ contact list එක මේ ආකාරයට submit කරලා ඇතුළත් කරගන්න පුළුවන්. ඒ මම අප්ලෝඩ් කරපු contact list එකේ numbers 209ක් තියෙනවා. ඒකේ නම මම මේ ආකාරයෙන් සකස් කරලා තියෙනවා. ඉන්පසු message templates කියන්නේ ඔබට යවන්න අවශ්‍ය messages. මේ ආකාරයෙන් දැනට යවපු message ඔබට දිස් වෙනවා. ඔබට අලුත් message එකක් template එකක් add කරන්න අවශ්‍ය නම් add template. එතකොස් මේ ආකාරයෙන් නමක් විසඳ යොදලා මේ ආකාරයෙන් සේව් කරගන්න පුළුවන්. ඒ වගේම ඔබට කලින් සබ්මිට් කරපු මැසේජ් එක එඩිට් කරන්න අවශ්‍ය නම් මේ එඩිට් බටන් එකෙන් ඒව වෙනස් කරගන්න පුළුවන්. අවසාන වශයෙන් ඔබට කැම්පේන් එකක් රන් කරන්න අවශ්‍ය වෙනකොට SMS campaigns මෙතන මේ SMS campaigns වෙත ගොස් send message හරහා මෙතන ඔබට අවශ්‍ය SMS mask එහෙම නැත්නම් sender mask ඒ කියන්නේ මොන address එකෙන්ද user ට යවන්න ඕනේ කියන එක මෙතනින් තෝරලා අපේ number list එක අපි submit කරපු number list එක මේ ආකාරයෙන් තෝරලා මෙතන ඔබේ message template එක මේ ආකාරයෙන් තෝරලා ඔබට submit click කරාම ඒ messages ඒ contact list එකේ සියලු දෙනාටම SMS වෙනවා. ඔබට ඊට අමතරව ඔබට වෙනත් message එකක් යවන්න අවශ්‍ය නම් template එකක් භාවිත නොකර ඔබට මෙතන තියෙන custom option එක වෙත ගොස් ඔබට අවශ්‍ය message එක custom message එක මේ ආකාරයෙන් type කරලා ඔබට submit කරන්න පුළුවන්. මේ ආකාරයෙන් ඔබට කලින් save කරපු නැති message එකක් ඔබ මෙතනින් ඔබට type කරලා submit කරලා send කරන්න පුළුවන්.